Hi, welcome back to my YouTube channel. ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි යනවා ට්‍රිප් එකක්. ඒ තමා මුතියංගනය, කුඹල්වැල මහමෙව්නා අසපුව, රාවණා ඇල්ල බලන්න තමයි යන්නේ. කුඹල්වැල මහමෙව්නා අසපුව කියන්නේ දිව්‍ය ලෝකයක් වගේ. හරිම ලස්සනයි. කුඹල්වැල මහමෙව්නා අසපුවට යන්න කිලෝමීටර් 6ක් විතර අපි පයින් ඇවිදින්න ඕනේ. ඊට පස්සේ තමයි කුඹල්වැල මහමෙව්නා අසපුව තියෙන්නේ. මේ අසපුව හදලා නිම කරන්නේ 2024 අගෝස්තු මාසයේ. මේ අසපුවට තවත් නමක් කියනවා. ඒ තමා ශ්‍රී සත්බොබු මහා විහාරය. අසපුවේ උඩ ඉඳලා බලනකොට මේ විදිහට තමා විව් එක තියෙන්නේ. ඇල්ල පුරවරයේ තියෙන මේ කුඹල්වැල අසපුව මුහුදු මට්ටමේ සිට මීටර් 1300ක් පමණ ඉහළ කඳු මුදුනක තමා පිහිටලා තියෙන්නේ. යාළුවනේ, මේ මගේ පළවෙනි YouTube video එක. මේ වීඩියෝ එකේ අඩුපාඩු ඇති. මං ඒ අඩුපාඩු හදාගෙන ඉස්සරහට ඔයගොල්ලොන්ට වීඩියෝ ගේන්නම්. අදට වීඩියෝ එක ඉවරයි යාළුවනේ. අපි ආයෙත් දවසක හම්බෙමු. එතකන් සතුටින් පරිස්සමෙන් ඉන්න.